මේ අපි යන්නේ ලංකාවේ නෙවෙයි. ඉතාලියේ පාක් එකක. විල්ලේ පාක් එකක. හිතන්න පුළුවන් ද ඉතාලියේ කියලා මේ? බෑනේ. වටේම කොළ පාටයි. වටේම කොළ පාටයි. අපේ ලංකාව වගේ නේද? ආන්න. ආ එක්සර්සයිස් කරන්න පුළුවන් ඔය. ඕන ඕන දේවල් තියෙනවා යනකම් කර කර යන්න. ඔයගොල්ලන්ට දෙකක් ගහලා පෙන්නන්න මං. දෙකක් තියා. දෙකක් දෙකක්. ආ දැන් ඔය ගන්න අන්න බලන්න ගැම්ම ගැම්ම. හරි ගහන්න පුතේ දෙකක් නෙවෙයි පහක්. දෙකක් ගහන්න එපා පහක්. ගහන්න දෙකක්. හරි එහෙම තමයි. උඩ යන්න උඩට මම ගිය උඩට. ආ උඩට යන්නලු. එහෙම බෑ. ගහන්න ඕනේ. තව උස යන්න. පුතේ උඩට යන්න ඕන. අත් දෙකෙන් එල්ලිලා උඩට යන්න ඕන. ෆේස් එක අද දන්නේ නෑනේ. අත් දෙකෙන් උඩට යන්න. අත් දෙකෙන් එල්ලිලා ඇඟ උඩ. එහෙම නෙමෙයි පයින්නව නෙමෙයි ඔයා. ඔයා උඩ යන්න බෑ. යයි බබා. බෑ. අත් දෙකෙන් උඩට යන්න බෑ. බෑ. ආ ආ. ෆේස් එක නේ රෝසි? අද ෆේස් එකක් නේ. ඔය ටිකක් ගහන්න බෑ කියන්නේ වැඩක් නෑ මිනිස්සු එක්ක. තාම අවුරුදු කීයක්? ඒක අවුරුදු 5ක්.